6 දෙනෙක් මේ විදිහට ලං දීලා තියෙනවා. මෙතන ඉන්න අය 7 දෙනෙක් ආරාධනා කරනවා ඒ 7 දෙනාටත් පොල් තෙල් පහන් සිදු දැල්වීම සඳහා පැමිණෙන හැටියට. ශලනි තාරකා මලගල, ඒ වගේම පුෂ්ප මලින්ත, ගීතානි තෝමස්, තමාෂා තිලක් රෝහණ සහ සුමිත්‍ර මහත්මයාටත් ගෞරවයෙන් ආරාධනා කරනවා පොල් තෙල් පහන් සිළු දල්වන හැටියට. ස්වර හතක් වටා එකතු වුණු එකතු කරන්නේ ආදරයක් ආලෝකයක්. ආරාධනා කරනවා චමින්ද මහත්මයාට ආරාධනා කරනවා පොල් තෙල් පහන් සිළු දල්වන හැටියට. රසවත් මිල හැටියට මේ හැන්දෑව සටහන් කරමින් අපි ආරම්භය ලබා ගමු. මෙතැන් පටන් සෑම සතියන්තයකම නිදල ඉන්හි ගීතවත් මිනිසුන් බිහිවන.